දිවෙහි භාෂා පාඩම් මාලාවේ 3 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ දිවෙහි භාෂාව කතා කරද්දී එදිනෙදා භාවිතයට අවශ්‍ය වෙන වැදගත්ම වාක්‍ය ඛණ්ඩයන් කීපයක්. මේ පාඩම අපි මීට කලින් ගෙනාපු දෙවැනි පාඩමේම දිගුවක් විදියට තමයි ගෙනෙන්නේ. ඉතින් අපි කලින් ගෙනාපු පාඩම් ඔයා තාමත් බැලුවේ නැත්නම් ඒ පාඩම් මාලාවත් නරඹන්න කියලා ආරාධනා කරනවා. එහෙමනම් අපි පාඩමට යමු. කොහොමද ඔයාට? කොහොමද ඔයාට? කිහිනෙන් හාලු කිහිනෙන් හාලු මම හොඳින් ස්තුතියි. මම හොඳින් ස්තුතියි. හාලු රංගලු ශුකුරියා හාලු රංගලු ශුකුරියා මම හොඳින් නෙමෙයි ඉන්නේ. එහෙම නැත්නම් මම කියනවා මට සනීප නැහැ. මම හොඳින් නෙමෙයි ඉන්නේ. මට සනීප නැහැ. බලිවෙ මිউලෙනි බලිවෙ මිউලෙනි වරදක් නැහැ. වරදක් නැහැ. ගෝහෙන් නුන් ගෝහෙන් නුන් මේ දවස්වල මොනවද කරන්නේ? මේ දවස්වල මොනවද කරන්නේ? මිදුවස්කොළු කී කුරණි මිදුවස්කොළු කී කුරණි කෑම අරගෙනද ඉන්නේ? කෑම අරගෙනද ඉන්නේ? කෑෆින්තා කෑෆින්තා ඔව්. ඔව්. ආ නෑ. නෑ. නූ නූ මොනවද කෑවි? මොනවද කෑවි? කෝච්චෙක්කෙයි කෝච්චෙක්කෙයි ඔයා කොහේද හිටියේ? ඔයා කොහේද හිටියේ? කොබා කොන්තාකු තිවුලෙනි කොබා කොන්තාකු තිවුලෙනි කරුණා කරලා මට කෝල් එකක් දෙන්න. කරුණා කරලා මට කෝල් එකක් දෙන්න. ගුලා බල ගුලා බල කීයද? කීයද? කිහා වරක කිහා වරක ඔයා කොහේද යන්නේ? ඔයා කොහේද යන්නේ? කොන්තාකත් හිතනි කොන්තාකත් හිතනි හොඳයි පරිස්සමෙන්. හොඳයි පරිස්සමෙන්. බලෑගෙන් උලේති බලෑගෙන් උලේති හොඳයි. අදට අපි මේ 3 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන ඛණ්ඩයන් නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් හුමාරු කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙන එන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත් තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා.